සුබ දවසක් සියලු දෙනාටම. අපි ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරන්න පුළුවන් වන විදියට කතන හැකියාව සංවර්ධනය සඳහා දේශන මාලාවක් ඔබ වෙත රැගෙන යනවා. මෙහි අද 10 වෙනි දේශනය තමයි මම ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මගේ නම ජානක කමල්ගොඩ. අපි මෙම දේශන මාලාව සැලසුම් කරලා තියෙන්නේ ප්‍රධාන ක්‍රමවේද දෙකක් ඔස්සේ. එකක් තමයි අපි කතා කරනවා අද TPEC platform කියලා. ඒ කියන්නේ content knowledge එක නවතම ඉගෙනුම් ක්‍රමවේද ඔස්සේ නව තාක්ෂණයන් මුසු කරගෙන ශිෂ්‍යයට ලබා දෙන එක. content knowledge එක අලුත් pedagogical approaches එක ටෙක්නොලොජි එක පාවිච්චි කරලා දෙන ක්‍රමය තමයි අපි TPEC කියලා කියන්නේ. ඒ ක්‍රමයක් ඒ වගේම අපි කියනවා 5E ක්‍රමය කියලා. ඒ කියන්නේ ළමයාව ගවේෂණය සඳහා නැත්නම් ඔහුව ක්‍රියාකාරීව කාර්ය යොදවමින් ඉගෙන ගන්න අවස්ථාව සකස් කරන එක. ඒතර ඒ ඔස්සේ ඒ ක්‍රම දෙක ඔස්සේ තමයි මෙම දේශනමාලාව ඔබට රැගෙන එන්නේ. මුල් ලෝකෙම ගමන් කරන්න තිරස්චාර සංවර්ධන ඉලක්ක ළඟා කරගන්න. මෙහි හතරවෙනි ඉලක්කය තමයි quality education. ඉතින් මේ ගුණාත්මක අධ්‍යාපනය ළඟා කර ගැනීම සඳහා යම්කිසි දායකත්වයක් ලබා දෙන්න පුළුවන් නම් ඒ දායකත්වය ලබා දෙන එක තමයි අපි මෙම දේශනමාලාව ඔස්සේ ඔබට ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔබ දන්නවා ලෝකයේ දික්විජය කරන්න සංවේදන භාෂාවක් විදිහට ඉංග්‍රීසි භාෂාව අත්‍යවශ්‍යයි. එහෙමනම් ලෝකයේ දික්විජය කිරීම සඳහා අවශ්‍ය සංවේදනමය හැකියාව දිනු කරගන්න යම්කිසි අත්වලක් වෙයි කියලා මෙම දේශනමාලාව ඔස්සේ අපි බලාපොරොත්තු වෙනවා. හරි. අපි අද පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ there is there are කියන එක දාලා වාක්‍ය හදන්න. ඒතර there is there are කියලා වාක්‍ය හදන්නේ මොනවටද? nouns වලට adjective වලටයි. ඒතර අපි දන්නවා verbs දාලා වාක්‍ය හදන්න පුළුවන්, nouns දාලා වාක්‍ය හදන්න පුළුවන්, adjective දාලා හදන්න පුළුවන්, verb plus ing දාලා වාක්‍ය හදන්න පුළුවන් කියලා කියනවා. එතන මේ අපි අද කතා කරන්නේ there is there are කියන එක දාලා කතා කරන්නේ nouns adjective වලට විතරයි. මේ there is there are කියන වාක්‍ය හදන්නේ අපි noun එකක් adjective එකක් විස්තර කරන්න ඕනේ. එතන මොකද්ද විස්තර කරන්න ඕනේ? තිබේ, යමක් තිබේ. නැත්නම් බහුවචනය නම් තිබෙති. නැත්නම් පුද්ගලයෙක් නම්, සතෙක් නම්, ඉන්නවා, සිටිනවා, සිටි කියලා කියන්නේ තමයි අපි මේ there is there are කියන එක පාවිච්චි කරන්නේ. ඒතර පණ තියෙන දෙයක් වෙන්නත් පුළුවන්, පණ නැති දෙයක් වෙන්නත් පුළුවන්. countable වෙන්නත් පුළුවන්, ගයින්න පුළුවන් දෙයක් වෙන්නත් පුළුවන්, ගයින්න බැරි දෙයක් වෙන්නත් පුළුවන්. ඒතර අපි වර්තමාන කාලය අදහස් කරන තමයි there is there are කියන්නේ. ඒතර වර්තමාන කාලයෙන් යමක් තිබෙනවා කියන්නේ. වර්තමාන කාලයෙන් යමක් සිටිනවා කියන්නේ. පණ තියෙන දෙයක් නම් මිනිසෙක් හරි සතෙක් හරි පණ තියෙන දෙයක් නම් ඉන්නවා, සිටිනවා, සිටිති මේම කියන්නේ අපි පාවිච්චි කරනවා there is there are. පණ නැති දෙයක් නම් එතකොටත් අපි පාවිච්චි කරනවා තිබේ කියන එක කියන්නේ. එහෙනම් අපි මතක තියාගන්න අපි මේ පාඩමෙන් ඉගෙන ගන්න වර්තමාන කාලේ යමක් තිබේ සිටී කියලා කියන්න පණ තියෙන දෙයක් වෙන්නත් පුළුවන්, පණ නැති දෙයක් වෙන්නත් පුළුවන්. ගයින්න පුළුවන් දෙයක් වෙන්නත් පුළුවන්, ගයින්න බැරි දෙයක් වෙන්නත් පුළුවන්. එහෙනම් කොහොමද අපි මේකෙන් වාක්‍ය හදන්න කියන එක අපි බලමු. එහෙනම් there is there are කියන එක දාලා වර්තමාන කාලෙන් noun adjective වාක්‍ය එක හදන්න කොහොමද කියන එක තමයි අපි මේ පාඩයෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒතර මෙම වාක්‍යයත් අපි වෙනදා හැදුවා වගේම positive sentence විදිහට තියන්න පුළුවන්, negative sentence විදිහට තියන්න පුළුවන්, positive questions විදිහට තියන්න පුළුවන්, negative questions විදිහට තියන්න පුළුවන්. එහෙනම් positive sentence විදිහට තියන්න පුළුවන්, negative sentence විදිහට තියන්න පුළුවන්, positive questions විදිහට තියන්න පුළුවන්, negative questions විදිහට තියන්න පුළුවන්. එහෙනම් අපි තව ටිකක් ඉගෙන ගමු මේ දෙයා කියන එකෙන් කොහොමද වාක්‍ය හදන්නේ කියලා. පණ ඇති පුද්ගලයෙකු, සතෙකු, සිටිති ලෙස අදහස් වේ. ඒ කියන්නේ පණ ඇති පුද්ගලයෙක්. හන්නේ ළමයි පන්ති ඉන්නවා. මුදලාලි ආපන ශාලාවේ ඉන්නවා. වෛද්‍යවරයෙක් ඉස්පිරිතාලේ ඉන්නවා මේම කියන්නේ. නැත්නම් සතෙක් අත්ත උඩ කුරුල්ලෙක් ඉන්නවා. ඒතර පණ තියෙන සතෙක් වෙන්නත් පුළුවන්, පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්. ඉන්නවා, සිටිනවා කියන්නේ අපි there is there are පාවිච්චි කරනවා. ලස්සන කුරුල්ලෙක් ඉන්නවා. එන එක adjective එකක්. නාම විශේෂණයක්. හන්නේ පණ නැති වස්තුව. අපේ වත්තේ අඹ ගහක් තියෙනවා. අඹ ගහක් තියෙනවා කිව්වම මගේ රාක්කේ පොත් ගොඩක් තියෙනවා. හන්නේ ඒතර පොත් ගොඩක් තියෙනකොත් පණ නැති වස්තු තියෙනවා කියන්නේ. එහෙම නැත්නම් ගයින්න බැරි දෙයක්. හවසට පවර් කට් එකක් තියෙනවා. හන්නේ
එහෙමනම් අපිට පුද්ගලයෙක් ගැන කියන්න. සතෙක් ගැන කියන්න. පණ තියෙන දෙයක් වෙන්න පුළුවන්, පණ නැති දෙයක් වෙන්න කියන්න පුළුවන්. මේවා පාවිච්චි කරන්න නැත්නම් ගයින්න පුළුවන් දෙයක් වෙන්න ගයින්න පුළුවන් හෝ ගයින්න බැරි දෙයක්. ගයින්න බැරි දෙයක්. සුළඟ කිව්වොත් අපිට ගයින්න බෑනේ. ලොකු සුළි සුළඟක් තියනවාද? හන්නේ. ඒතර මේවා නාමපද විදියට නවුන් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්, නාම විශේෂණ විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙනම් වර්තමාන කාලයේ වර්තමානයේ යමක් තියෙනවා කියන්න අපි පුද්ගලයෙක් හෝ වස්තුවක් හෝ පණ ගයින්න පුළුවන් හෝ නොහැකි දෙයක් තියෙනවා කියන්නේ අපි පාවිච්චි කරන දේ තමයි මේ දෙයයිස් දෙයාරා කියන එක. එහෙනම් ඔබට මේ පාඩමෙන් කරන්න මොකද්ද කියන එක පැහැදිලි වෙයි. යමක් තිබේ සිටී කියන්නේ. පණ තියෙන දෙයක් නම් පණ තියෙන පුද්ගලයෙක් හරි සතෙක් නම් ඉන්නවා කියන්නත් පණ නැති දෙයක් නම් තියෙනවා කියන්නත් අපි පාවිච්චි කරන ව්‍යාකරණ රටාව තමයි දෙයයිස් දෙයාරා. එහෙනම් අපි බලමු මේ දෙයයිස් දෙයාරා දාලා පොසිටිව් වාක්‍යයක් හදන්නේ කොහොමද කියලා. දෙයයිස් දෙයාරා දාලා පොසිටිව් වාක්‍යයක් හදන්නේ කොහොමද කියලා අපි බලමු. අපි ටිකක් මේක සරල උදාහරණ ගොඩකින් බලමු. දැන් බෝතලේ උණු වතුර තියෙනවා. බෝතලේ උණු වතුර තියෙනවා. ගහක් තියෙනවා. අපේ වත්තේ ගහක් තියෙනවා. මගේ ලාච්චියේ පෑනක් තියෙනවා. අපේ ගමේ ලස්සන වැවක් තියෙනවා. අපේ රට වටේම ලස්සන මොහොතක් තියෙනවා. ක්‍රිකට් ක්‍රීඩාවේ නීති රාශියක් තියෙනවා. එහෙනම් බෝතලේ උණු වතුර තියෙනවා, ගසක් තියෙනවා, පෑනක් තියෙනවා, අපේ ගමේ ලස්සන වැවක් තියෙනවා. මේ සේරම පණ නැති දේවල්. ඒ කියන්නේ non living things. හන්නේ පුද්ගලයෙක් සතෙක් නෙවෙයි. ඒතකොට මේවා අපි කතා කරනකොට අපි කියන්නේ තිබේ කියන එක. ඒතකොට මේ වේද පාවිච්චි කරන එක තමයි දෙයයිස් දෙයාරා කියන එක. අපි තව උදාහරණයක් බලමු. දැන් මේ උදාහරණය බලන්න. මේකේ සිසුවෙක් සිටී. පන්ති ළමයෙක් ඉන්නවා. හන්නේ ශිෂ්‍යයෙක් ඉන්නවා. ලස්සන ගෑල්ලමෙක් සිටී. ක්‍රීඩක 11 දෙනෙක් කණ්ඩායමින් සිටිති. අපේ පාසලේ දක්ෂ ගුරුවරු රාශියක් සිටිති. අපේ ගම්වල දක්ෂ දර්දරියන් රාශියක් සිටිති. දැන් මේ බලන්න මේවා තියෙන පණ තියෙන දේවල්. පුද්ගලයෙක් වෙන්න පුළුවන්, සතෙක් වෙන්න පුළුවන්. ඒතකොට අපි කියන්නේ ඉන්නවා. නැත්නම් සිටිනවා. හන්නේ සිටී. ඒතර මේවා පණ තියෙන දේවල්. හන්නේ පණ තියෙන දේවල් living things. ඒතර පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්, සතෙක් වෙන්නත් පුළුවන්. ඒතර අපි කියන්නේ මිනිස්සෙක් තියෙනවා කියලා. මිනිස්සෙක් ඉන්නවා. කුරුල්ලෙක් තියෙනවා කියලා කියන්නේ නේ. කුරුල්ලෙක් ඉන්නවා. ඒතකොට අපි ගොඩාක් කතා කරනකොට අපි සිංහල භාෂාවේ කතා කරනකොටත් අපි කියන ගොඩාක් වෙලාවට මේ රටාවේ වාක්‍ය කියන පාරේ බස් එක තියෙනවා. අද ට්‍රැෆික් එකක් තියෙනවා. අද ලස්සන ෆිල්ම් එකක් තියෙනවා. හොඳ ටෙලිග්‍රෑම් එකක් තියෙනවා. අද හොඳ මැච් එකක් තියෙනවා. අපි ගොඩාක් වෙලාවට මේ පැටර්න් එකෙන් සිංහල භාෂාවෙන් ගොඩාක් කතා කරනවා. ඒතර ඉංග්‍රීසි භාෂාවෙන්වත් අපි කතා කරනකොට ව්‍යවහාර කරනකොට මේ රටාවෙන් නිතර වාක්‍ය හැදෙනවා. එහෙනම් පණ නැති දෙයකට අපි තියනවා නම් කියන්නේ තිබෙනවා කියලා. පණ තියෙන දෙයකට අපි කියන්නේ සිටිනවා කියලා. සිටිති සිටිනවා මේ විදියට. එහෙනම් ඔන්න දැන් මේ දෙයා ඊස් දෙයාරා කියන වචන දෙක හොඳට ඔයගලන්ට තේරුණා කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් බලමු දෙයා ඊස් දෙයාරා දාලා කොහොමද වාක්‍ය හදන්නේ කියලා. අපි දෙයා ඊස් දෙයාරා දාලා හදන්නේ nouns එහෙම නැත්නම් adjectives. අපි දෙයා ඊස් දෙයාරා දාලා හදන්නේ nouns එහෙම නැත්නම් adjectives. noun කියන්නේ වස්තුවක් පණ තියෙනවා පණ නැති ඕන වස්තුවක් noun එකක්. ස්ථානයක් පුද්ගලයෙක් මේ ඕන දෙකට සතෙක් ඕන එකක් අපව noun කියලා. adjective කියන්නේ නාම විශේෂණයක්. සුදු කළු සුදු ගස කළු ගස උස ගස මහත ගස කියවත් ඒවා නාම විශේෂණ. අනේ උස ළමයා සුදු ළමයා දක්ෂ ළමයා කියවත් ඒවා adjectives නාම විශේෂණ. ඒතර නාම විශේෂණ හැදුවත් noun හැදුවත් දෙයයිස් දෙයාරා කියලා හදන්න පුළුවන්. දැන් මේකේ තියෙන විශේෂත්වය මොකද්ද? මේකේ අපි පටන් ගන්න වාක්‍යය දෙයා කියන එකෙන්. වාක්‍ය පටන් ගන්න දෙයා කියන එකෙන්. එතකොට ඒක වචන නම්ද බහු වචනද කියන එක බලලා ඊස් කියන එක හරි ආ කියන එක හරි දානවා. එතකොට දෙයා ඊස් හරි දෙයාරා කියන එක දාලා ඊට පස්සේ අපි noun එක හරි adjective එක හරි තියෙනවා. there is a house. ගයක් තියෙනවා. there is a cat. පුසෙක් ඉන්නවා. සිටිනවා. එතකොට පණ තියෙන එක අනුව පණ නැති එක අනුව තමයි තියෙනවද ඉන්නවද තියෙනවද සිටිනවද කියන ආඛ්‍යාත එකතු වෙන්නේ. ඒතර පණ නැති දෙයක් නම් තියෙනවා කියන අදහස එනවා. පණ තියෙන දෙයක් නම් සිටිනවා ඉන්නවා කියන අදහස එනවා. there is a cat. පුසෙක් ඉන්නවා. පුසෙක් සිටිනවා. there are students. ශිෂ්‍යයෝ ඉන්නවා. ශිෂ්‍යයෝ සිටිති. අපි කතා කරන භාෂාවෙන් කොත් ශිෂ්‍යයෝ සිටිති. නැත්නම් ශිෂ්‍යයෝ ඉන්නවා. හරිනේ දැන් මේ කතා කරන්නේ අතීතය ගැන නෙවෙයි. වර්තමාන ගැන කතා කරන්නේ. මොකද්ද මේ කතා කරන්නේ වර්තමානය ගැන. ඒ කියන්නේ වර්තමාන කාලය ගැන.
දැන් මේ කාලේ ඒ ගැන. එහෙනම් ශිෂ්‍යයෝ ඉන්නවා. There are students. ශිෂ්‍යයෝ ඉන්නවා. There is a cat. පූසෙක් ඉන්නවා. There is a cat on my table. There is a cat on my table. මගේ මේස උඩ පූසෙක් ඉන්නවා. There is a cat on my table in this moment. ඔන්න කාලෙත් අපි දැන් අපිට place එකක්, time එකක් මේවා තව වාක්‍යයට එකතු කරන්න පුළුවන්. එහෙනම් මොකද්ද ව්‍යාකරණ රටාව? there is නැත්නම් there are කියන එකෙන් පටන් ගන්නවා. ඊට පස්සේ noun එක හරි adjective එක හරි තියෙනවා. noun එක හරි adjective එක හරි තියෙනවා. ඊට පස්සේ අපිට ඕනේ නම් තව අපිට ඕන තරම් වාක්‍යයට කැලේ එකතු කරන්න පුළුවන්. එහෙනම් there is a house. There is a house. ගයක් තියෙනවා. There is a cat. පූසෙක් ඉන්නවා. There is a cat. පූසෙක් ඉන්නවා. There are students. ශිෂ්‍යෝ ඉන්නවා. There are students. ශිෂ්‍යෝ ඉන්නවා. පැහැදිලිද? හරි. එහෙනම් අපි දැන් දන්නවා positive වාක්‍යයක් there is there are දාලා හදන්නේ කොහොමද කියලා. positive වාක්‍යයක් ඔව් කියන වාක්‍යයක් හදන්නේ කොහොමද කියලා there is there are දාලා. There is a house. There is a cat. There are students. ගයක් තියෙනවා. පූසෝ ඉන්නවා. ශිෂ්‍යෝ ඉන්නවා. ඕනම දෙයක් ඉන්නවා හරි තියෙනවා හරි කියන අපි there is there are පාවිච්චි කරනවා. මේක අපි verbs දාන්නේ නැහැ. verbs දාන්නේ ing දාන්නේ. හොඳට මතක තියාගන්න ඕන කාරණේ දෙක තමයි there is there are වලට verbs අපි දාන්නේ නැහැ. there is there are වලට ing වාක්‍ය හදන්නේ නැහැ අපි. කරමින් ඉන්න දේවල් හදන්නේ නැහැ. ක්‍රියාපද එකතු කරන්නේ නැහැ. එහෙනම් ඒවට අපි එකතු කරන්නේ nouns adjective. දැන් අපි වාක්‍ය හදන රට හතර වාක්‍ය අපි කියන්නේ verbs දාලා හදන්න පුළුවන් කියලා. nouns දාලා හදන්න පුළුවන් කියන්නේ. adjectives දාලා හදන්න පුළුවන් කියන්නේ. verb plus ing දාලා හදන්න පුළුවන් කියන්නේ. මේ පාඩමෙන් අපි කතා කරන්නේ nouns හා adjective වල විතරයි. එහෙනම් nouns හා adjective වල විතරයි අපි there is there are කියන එක පාවිච්චි කරන්නේ. හරි. දැන් අපි උදාහරණ ටිකක් බලමු. there is නැත්නම් there are දාලා ඊට පස්සේ noun adjective දාන්න කිව්වා. there is an accident on the road. පාරේ අනතුරක් තියෙනවා. accident එකක් වෙලා තියෙනවා. accident එකක් තියෙනවා. there is an accident on the road. අන්න දැන් මගෙන් අහනවා ඇයි පාරේ අතන සෙනඟ පිරලා ඉන්නේ? සෙනඟ වට වෙලා ඉන්නේ ඇයි? මම කියනවා there is an accident on the road. එතන accident එකක් තියෙනවා. හන්නේ there are so many errors in your letter. දැන් මට ලියුමක් දෙනවා මේකේ corrections බලලා දෙන්න කියලා. මම කියනවා there are so many errors in your letter. වාගේ ලියුමේ ගොඩාක් වැරදි තියෙනවා. ඒක ව්‍යාකරණ වැරදි දෙන්න පුළුවන් මොන හරි වාගේ ලියුමේ වැරදි ගොඩක් තියෙනවා. there are so many letters. there are so many errors in your letter. වැරදි ගොඩක් තියෙනවා. ඒතකොට දැන් මේවා පණ නැති දේවල්නේ. අන්න එතකොට අපි කියන්නේ there are so many errors. There are so many errors in your letter. There is a beautiful film screen at the cinema nowadays. There is a beautiful film screen. There is a beautiful film screen. අපි කියනවා ඔන්න හොඳ චිත්‍රපටයක් තියෙනවා. හොඳ චිත්‍රපටයක් පෙන්නනවා. හොඳ චිත්‍රපටයක් මේ දවස්වල පෙන්නනවා හන්දිය ෆිල්ම් හෝල් එකේ. අනේ there is a beautiful film screen at the cinemas nowadays. අනේ දැන් හොඳ චිත්‍රපටයක් පෙන්වනවා කියවම මේ චිත්‍රපටයක් පෙන්වනු ලැබේ. චිත්‍රපටයක් there is a beautiful film screen. හොඳ චිත්‍රපටයක් තියෙනවා. තියෙනවා හොඳ චිත්‍රපටයක් තියෙනවා. There are many beautiful beaches in Sri Lanka. There are many beautiful beaches in Sri Lanka. ලංකාව වටේ කියන්නේ වෙරළවල් මොහොත ලස්සන වෙරළවල් ගොඩාරියක් තියෙනවා. අනේ ලස්සන වෙරළවල් ගොඩාරියක් ලංකාවේ තියෙනවා. There are so many beautiful beaches. There is a big parking area in front of the school to park vehicles. There is a big parking area. There is a big parking area. විශාල වාහන ඇතිමේ ප්‍රදේශයක් තියෙනවා in front of the school. school ඉස්සරහා to park vehicles. වාහන නවත්තන්න school ඉස්සරහා ලොකු parking area එකක් තියෙනවා. There is a big parking area. දැන් මේ හැම එකෙම අපි කියන්නේ තියෙනවා කියන එකනේ. තියෙනවා හරි සිටිනවා හරි. දැන් මෙතන කියන්නේ non livings කියන්නේ තියෙනවා. ඒ කියන්නේ පණ නැති දේවල්නේ. මෙතන අපි කතා කරන්නේ පණ නැති දේවල් ගැන. එතකොට ඒවට අපි කියන්නේ තියෙනවා. there are more vehicles on the road these days. මේ දවස්වල උත්සව තියෙනවා. ඒක නිසා පාරේ වෙනදට වඩා වාහන ගොඩක් තියෙනවා. there are more vehicles on the road these days. වෙනදට වඩා ඉස්සර කාලවලට වඩා නැත්නම් ගිය මාසෙට වඩා මේ දවස්වල වාහන වැඩි පාරේ. ඇයි මේ මාස උත්සව ප්‍රතිනවා. and there are more vehicles on the road these days. පාරේ වාහන ගොඩක් තියෙනවා. there are 4 entrance around the auditorium. auditorium එක වටේ entrance ඇතුළේමි දොරටු 4ක් තියෙනවා. there are 4 entrances around the auditorium. එහෙනම් මේ උදාහරණ ටික නැවත ඔයගොල්ලෝ බලන්න. there is an accident. there are so many errors. There is a beautiful film screen. There are many beautiful beaches. There is a big
parking area. There are more vehicles. There are 4 entrance. මේ හැම එකම අපි කිව්වේ පණ නැති දෙයක් non living දෙයක් තියෙනවා කියන එක. හරිනේ දැන් එහෙනම් මම හිතනවා මේක ඔයගලන්ට පැහැදිලි වෙයි කියලා. දැන් ඔයගොල්ලෝ කතා කරනකොට එදිනෙදා කතා කරනකොට බලන්න මේ වර්ගයේ වචන කොයි නැත්නම් මේ වර්ගයේ වාක්‍ය කොච්චරක් අපි අපේ කතාවේදී අපි එකතු කරගන්නවද කියලා. එහෙනම් අපි දැන් බලමු කොහොමද living things there are for living things පණ තියෙන දේවල් වලට පණ තියෙන දේවල් වලට කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඒතර there are කියන එකෙන් පටන් ගන්නවා. ඒක වචන නම් there is තියෙනවා. බහු වචන අපි there are තියෙනවා. ඊට පස්සේ noun එකක් හරි adjective එකක් හරි. පණ තියෙන දෙයක් හරි එහෙම නැත්නම් නාම විශේෂණයක් එක්ක තියෙන පණ තියෙන දෙයක් හරි. දාලා ඊට පස්සේ අපිට ඕන නම් place time තව ඕන දෙයක් එකතු කරන්න පුළුවන්. There is a cat in our house. There is a cat. පූසෙක් ඉන්නවා. ඒතර පූසෙක් තියෙනවා කියලා කියන්නේ පූස පණ තියෙන දෙයක් නිසා අපි කියන්නේ පූසෙක් සිටි. පූසෙක් ඉන්නවා සිටිනවා කියන අදහස. There is a cat. There is a cat. පූසෙක් ඉන්නවා. There are many people standing at the bus hall. බස් හෝල් එකේ මිනිස්සු ගොඩක් හිටගෙන ඉන්නවා. There are many people. එතකොට there are පටන් ගත්තා many people. ඒතර මේ many people කියන්නේ මේක තමයි noun adjective. එහෙනම් noun එක adjective එකක් කියන එක අපි දානවා there are කියනකින් පස්සේ එක්ක noun එකක් එක්ක adjective එකක්. අනේ ඊට පස්සේ අපිට පුළුවන් තව place හරි තව ඕන දෙයක් එකතු කරන්න. අනේ මෙතන මේ standing at the bus hall කියන්නේ මේ verb එකට ing එකක් නෙවෙයි. අනේ හිටගෙන ඉන්න මිනිස්සු ගොඩක් බස් හෝල් එකේ ඉන්නවා කියන අදහසයි. අනේ there is a good leader in every successful company. සාර්ථක හැම කම්පැනි එකකම දක්ෂ නායකයෙක් ඉන්නවා. there is a good leader. the නායකයෙක් ඉන්නවා. there are footprints of a cat on the table. අනේ there are footprints of the cat on the table. එතකොට there are footprints. ඒ කියන්නේ පාසලකුණ තියෙනවා of a cat on the table. table එක උඩ පාසලකුණ. එතකොට මෙතන නම් පාසලකුණ කිව්වම පාසලකුණ කියන්නේ පණ නැති දෙයක්. එතකොට පාසලකුණ නැති පණ නැති දෙයක් නිසා මෙතන නම් අදහස් වෙන්නේ තියෙනවා කියන එකයි. අන්නේ ඒක බලන්න දැන් මෙතන of a cat කියන්නේ පූසගේ පාසලකුණ කිව්වට ඔයතර මෙතන පූසෙක් ඉන්නවා කියන එක නෙවෙයි කියන්නේ. ඒතකොට පූසෙක් සිටිනවා කියන එක නෙවෙයි අදහස් වෙන්නේ. මෙතන there is a cat in our house කියන්නේ පූසෙක් ඉන්නවා. මෙතන කියන්නේ there are footprints of a cat. පූසගේ පාසලකුණු එතකොට වෙන්නේ තියෙනවා කියන එක. අන්නේ there are footprints of a cat on the table. එතකොට මේක living thing එකක් නෙවෙයි. ඒ පාසලකුණු කියන එක අන්න එතකොට මේක අරන් දෙන්නේ there are footprints කියන එක. මේ ගැඹුරට තර්ක කරන්න ඕනේ නැහැ. මෙතන අපි කියනවා පණ තියෙන දෙයක් නම් පුද්ගලයෙක් නම් සතෙක් නම් there is කියන ඉන්නවා තියෙනවා කියන එක. මෙතන footprints නිසා පාසලකුණු නිසා පාසලකුණු අපිට තියෙනවා කියලා කියන්න පුළුවන්. There is a dog in front of the main entrance. නේ main entrance එකේ ඉස්සරහා there is a dog බල්ලෙක් ඉන්නවා in front of the main entrance of her house. ඇයගේ ඉස්සරහා ඇයගේ main entrance එකේ ඉස්සරහා බල්ලෙක් ඉන්නවා. There are many delegates to speak at the conference. conference එක කතා කරන්න මිනිස්සු ගොඩක් delegates ලා අමුත්තෝ ගොඩක් ඉන්නවා. There are many delegates. හරිනේ? many delegates ලා ඉන්නවා. එතකොට there are many students for the examination. exam එකක් තියෙනවා. exam එකට ශිෂ්‍ය ගොඩක් ඉන්නවා. there are many students. එතකොට මේ footprint කියන එක අපි අමතක කරොත් ඊටු හැම එකක්ම living things. පණ තියෙන දේවල්. ඊට පණ තියෙන දේවල් ගත්තම අපි කියන්නේ ඉන්නව නැත්තම් සිටිනවා කියන අදහස තමයි ගන්න. එහෙනම් දැන් ඔයගොල්ලන්ට there is there are කියන එක පැහැදිලි ඇති. there is කියන එකේදී අපි ගත්තේ noun එකක් හරි adjective එකක් හරි පුද්ගලයෙක් හරි ස්ථානයක් හරි තැනක් හරි ගයින්න පුළුවන් දෙයක් හරි ගයින්න බැරි දෙයක් හරි මේවට කිසිම වෙලාවක අපි verbs දෙන්නේ නැහැ. verb plus ing දෙන්නේ නැහැ. හරිනේ verbs දෙන්නේ නැහැ ing දෙන්නේ නැහැ. අපි ගත්තේ nouns හරි adjective විතරයි. ඊළඟට there is there are කියන එකෙන් තමයි පටන් ගත්තේ. පණ නැති දෙයක් නම් අපිට අදහස් වෙන තියෙනවා කියන එක පණ තියෙන පුද්ගලයෙක් නම් පණ තියෙන සතෙක් නම් අපි අදහස් කරන්නේ ඉන්නව තියෙනවා කියන එක. එහෙනම් මේක පැහැදිලි කියලා බලාපොරොත්තු වෙනවා. දැන් අපි බලමු එහෙනම් නෙගටිව් සෙන්ටෙන්ස් එකක් හදන්න කොහොමද කියලා. මට සල්ලි නැහැ. සල්ලි නොතිබේ. පන්තියේ ගුරුවරයෙක් නැහැ. අපිට නැහැ කියලා කියනවා. පාරේ බස් එකක් නැහැ. ඉතින් අපි කියන්නේ නැහැ කියන එක. නොතිබේ කියන එක. නැත්තම් නොසිටී කියන එක. අපි බලමු එහෙනම් නෙගටිව් සෙන්ටෙන්ස් හදන්න කොහොමද කියලා there is කියන එක දාලා. අපි ඉස්සෙල්ලා මේ උදාහරණ ටික බලමු. බලන්න මේ උදාහරණ ටික. අපේ වත්තේ කිසිම ගසක් නොතිබේ. අපේ වත්තේ කිසිම ගහක් නැහැ. තුත්තිරි ගහක්වත් නැහැ. අපේ වත්තේ කිසිම ගහක් නැහැ. පාර දෙපැත්තේ කිසිම මන්සලකුණක් නොතිබේ. අනේ අපිට දැන් පාර හොයාගන්න අමාරු වුණා. මොකද පාර දෙපැත්තේ කිසිම මන්සලකුණක් නැහැ. සීල දෙනාට වාඩි වෙන්න ප්‍රමාණවත් ඉඩ පන්තියේ නැහැ. ඒ කියන්නේ පන්තියේ ළමයි ගොඩක් ඉන්නවා. ළමයින්ට වාඩි වෙන්න ඉඩ නැහැ. අනේ සීල දෙනාට වාඩි වෙන්න ප්‍රමාණවත් ඉඩ පන්ති කාමරේ නොතිබේ. පන්ති කාමරේ නැහැ කියලා කියනවා.
බොහෝ රටවල රට වටේ ලස්සන මුහුදක් නොතිබේ. ගොඩක් රටවල් ගත්තම රට වටේ ලස්සන අපේ වගේ ලස්සන මුහුදක් නැහැ. නොතිබේ. කිසිදු ක්‍රීඩාවක නීති රීති ක්‍රීඩාවේ වින්දනයට හානියක් නොවේ. කිසිම ක්‍රීඩාවක තියෙන නීති රීති වින්දනයට හානියක් නොවේ. හන්නේ නොවේ කියන එක, නැත කියන එක, නොතිබේ කියන එක මේ හැම එකෙම අදහස් වෙන්නේ අපි නෙගටිව් කියන එක. නැත්තම් නැහැ කියන එක. හන්නේ එතකොට අපි දාන්නේ දෙයා අපි ඊට පස්සේ බලමු මොකද අපි දාන්නේ කියලා. දැන් අපිට සිංහල පැහැදිලිනේ. හන්නේ අපි අපේ වතේ කිසිම ගසක් නොතිබේ. පාර දෙපැත්තේ කිසිම මංසලකක් නොතිබේ. සියලු දෙනාට වාඩි වෙන ප්‍රමාණයට ඉඩ පන්තිය නොතිබේ. බොහෝ රටවටේ ලස්සන මුහුදක් නොතිබේ. කිසිදු ක්‍රීඩාවක නීති ක්‍රීඩාව වින්දනයට හානියක් නොවේ කියන එක ගත්තත් නැත කියන එක ගත්තත් මේ සේරම non living things. අපි තව උදාහරණ ටිකක් බලමු. දැන් මේක ගත්තොත් there are four living things. living things පණ තියෙන දේවල් වලට. ඒතර පණ තියෙන දේවල් වලට තමයි මේක පාවිච්චි කරන්නේ. හැබැයි නෙගටිව් සෙන්ටෙන්ස් එකද. අපේ පන්තියේ කිසිදු නරක ළමයෙක් නොසිටි. අපේ ඉන්න පන්තියේ ඉන්න සියලුම ළමයි හොඳයි. අපේ පන්තියේ කිසිදු නරක ළමයෙක් නොසිටි. දැන් අපිට කියනවා නොසිටි කියන එක. හන්නේ? ඇයි? පුද්ගලයෙක්නේ. හන්නේ? අපේ පන්තියේ ලස්සන ගෑනු ළමයෙක් නොසිටි. හන්නේ? අපේ පන්තියේ ලස්සන ගෑනු ළමයෙක් නොසිටි. හන්නේ? මේ වාක්‍යය හොඳයි. හැබැයි මේක පන්තියේ කියන්න එපා. නැත්තම් ගෑනු ළමගෙන් ගුටි කන්න වෙනවා. හන්නේ? අපේ පන්තියේ ලස්සන ගෑනු ළමයෙක් නොසිටි. හන්නේ? ඒක සේරම අපි හිතමු පන්තියේ සේරම පිරි ළමයි කියලා. දැන් අපි අපේ පන්තියේ කිසිම ගෑනු ළමයෙක් නැහැනේ. හන්නේ? ක්‍රීඩකයෝ 12 දෙනෙක් කණ්ඩායමේ නොසිටිති. හන්නේ? ඒතර ක්‍රීඩකයෝ ගත්තොත් බහුවචන. ඒතර අපි මෙතන නොසිටිති කියලා දාලා. ඒතර පණ තියෙන දේවල් නිසා නොසිටිති. නොසිටි කියන එක. හන්නේ? ක්‍රීඩාවේ 11 දෙනෙක් කණ්ඩායමේ නොසිටිති. කැලෑවේ දැන් ගොඩක් සත්තු නැහැ. හන්නේ? කැලෑවේ දැන් ගොඩක් සත්තු නැහැ. නොසිටි. අපේ පාසලේ දක්ෂ ගුරු රාශියක් නොසිටි. හන්නේ? අපේ පාසලේ දක්ෂ ගුරුවරු දැන් නැහැ. හන්නේ? දක්ෂ ගුරු රාශියක් නොසිටි. අපේ ගම්වල බේබද්ද රාශියක් නොසිටි. අපේ ගම්වල බේබද්ද ගොඩක් නැහැ. එහෙනම් දැන් මේ අපි ගත්තේ පණ තියෙන දේවල්. එහෙනම් පණ තියෙන දේවල් ගත්තම අපි නොතිබේ කියන වෙනකොට අපි කියන්නේ නොසිටි කියන එක. හන්නේ? නොසිටි නැත කියන එක. හන්නේ? එහෙනම් අපි දැන් දන්නවා පණ තියෙන දෙයක් ගත්තත් පණ නැති දෙයක් ගත්තත් කොහොමද මේ වාක්‍ය රටාව අපිට අපේ මව් භාෂාවෙන් සිංහල භාෂාවෙන් පැහැදිලි. එහෙනම් අපි ඒක ඉංග්‍රීසියෙන් කොහොමද වාක්‍ය හදන්නේ? එහෙනම් අපි හදන දේ තමයි there is there are කියන එක පාවිච්චි කරනවා. ඒකට අපි not එක එකතු කරනවා. there is not there are not. is not are not කියන එකත් එක්ක තමයි there කියන එක පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ noun එක හරි adjective එක. දැන් මේ verbs දාන්නේ නැහැ කිව්වනේ. verb plus ing දාන්නේ නැහනේ. මේ අපි හදන්නේ nouns and adjective වලට විතරයි. ඊට පස්සේ අපිට පුළුවන් වාක්‍යයට තව ඕන තරම් දේවල් එකතු කරන්න. there is not නැත්නම් there isn't a house under the hill. හන්නේ there isn't a house. ගයක් නොතිබේ. under the hill. හන්නේ there isn't a cat on the tree. හන්නේ ගහේ පූසෙක් නැහැ. there isn't a cat. හන්නේ අපි කියන කවරේ අන්න පූස ගහට නැග බලන්න ගියා කියනවා there isn't a cat. පූසෙක් නැහැ ගහේ. there are not many students in class. There aren't many students in the class. හන්නේ පන්තියේ ළමයි ගොඩක් ශිෂ්‍ය ගොඩක් නැහැ. There are not many students. හන්නේ there isn't a house, there isn't a cat, there are not many students. හරි. එහෙනම් අපි දැන් බලමු කොහොමද උදාහරණ ටිකක්. දැන් අපි කතා කරනවා there is not, there are not කියන එක දාලා non living things. non living things ටිකට වාක්‍ය ටිකක් හදන්න. හන්න ඒ කියන්නේ පණ නැති දේවල් වලට වාක්‍ය ටිකක් හදලා බලමු. ඒතර there කියන එක අපි දානවා, is not කියන එක දානවා, නැත්නම් are not කියන එක දානවා. ඊට පස්සේ noun subjective පාවිච්චි කරනවා. ඊට පස්සේ place time අනිත් ඒවා අපි එකතු කරනවා. There isn't an accident on the road. පාරේ අනතුරක් නැහැ. There isn't an accident on the road. පාරේ accident එකක් නැහැ. There are not many errors in your letter. ඔයාගේ ලියුමේ ගොඩක් වැරදි නැහැ. There are not many errors in your letter. There isn't a film screen at the cinema nowadays. මේ දවස්වල ෆිල්ම් එකක් පෙන්වන්නේ නැහැ. And there isn't a film screen at the cinema nowadays. There are not many beautiful beaches in Colombo. And there are not many beautiful beaches in Colombo. Colombo ලස්සන beach නැහැ. There isn't a big parking area in front of the school. School ඉස්සරහ ලොකු parking area එකක් නැහැ. There isn't a big parking area in front of the school. There aren't many vehicles on the road at night.
There are not many vehicles. There aren't many vehicles on the road at night. රැට පාරේ වාහන ගොඩක් නැහැ. There are not four entrance. There aren't four entrances around the auditorium. අර auditorium එකේ ප්‍රවේශ දොරවල් හතරක් නැහැ. එහෙනම් මේ හැම එකෙම අපි කිව්වේ මොනවද? පණ නැති දේවල්. හරිනේ? සත්තු ගැන නැත්නම් මිනිස්සු ගැන නෙවෙයි අපි කතා කරේ පණ නැති දේවල් ගැන. අන්න එතකොට අපි මොකද්ද කරේ? is not කියන එක හරි are not කියන එක හරි දාලා ඊට පස්සේ අපි noun එක හරි adjective එක හරි තිබ්බා. එතන මේක කතා කරන වර්තමාන කාලයේ තිබේ කියන එක. නැත්නම් තිබේ කියන එක අදහස් කරන පණ නැති දෙයක් තියෙනවා කියන එක කියන්න මේ grammar pattern එක පාවිච්චි කරනවා. එහෙනම් ඔයගලන්ටත් පුළුවන් මේකෙන් ප්‍රශ්න ගොඩක් නැත්නම් මේ නෙගටිව් වාක්‍ය ගොඩක් හදලා ප්‍රැක්ටිස් කරන්න. අපි එදිනදා කතා කරනකොට මේ වගේ වාක්‍ය නිතර පාවිච්චි වෙනවා. දැන් අපි බලමු පණ තියෙන දේවල් වලට. There isn't a cat in our house. අපේ ගෙදර there isn't a cat. පූසෙක් නැහැ. There are not many people standing at the bus hall. බස් වල මිනිස්සු ගොඩක් හිටගෙන නැහැ. There aren't many people. ඒතකොට මෙතන noun එක adjective කියන්නේ many people. මිනිස්සු ගොඩක් කියන්නේ. ඒතර මේ මිනිස්සු ගොඩක් නැහැ හිටගෙන නැහැ බස් වල එකේ. There aren't many people. අන්න ඊට පස්සේ මෙතන කියන්නේ මොකද්ද? There isn't a good leader. There isn't a good leader. අන්න good leader කෙනෙක් නැහැ. There isn't a good leader. There are not animals. There are not animals. There aren't animals. අන්න එතකොට එන animal කියන්නේ noun එකක් adjective එකක්. There isn't a dog. අන්න බල්ලෙක් නැහැ. There are not many delegates. There are not many delegates. There aren't many delegates. ගොඩක් අමුත්තු නැහැ. There isn't a bird. කුරුල්ලෙක් නැහැ. එහෙනම් දැන් මේ සරලව කිව්වොත් is not එකයි are not එකයි දාලා අපි noun එකක් adjective එකක් පාවිච්චි කරනවා. එතකොට පණ තියෙන දෙයක් ගත්තොත් පුද්ගලයෙක් හෝ සතෙක් හරි ගත්තොත් එතකොට අදහස් කරන්නේ නොසිටි කියන එක. හරිනේ? නොසිටි කියන එක. මෙතන අපි කතා කරේ non living things. living things කියන්නේ පණ තියෙන දේවල්. ඒතර පණ තියෙන දේවල් ගැන කතා කරද්දී අපි කියන්නේ නොසිටි කියන්නේ. පණ නැති දෙයක් ගැන කතා කරනවා නම් වස්තුවක් ගැන, ස්ථානයක් ගැන ඒ වගේ තැනකදී අපි කියන්නේ නොතිබේ කියන එක. හරිනේ? නොතිබේ. There are no many there aren't many buses on the road. හරිනේ? බස් ගොඩක් පාරේ නැහැ. හරිනේ? There aren't many people. හරිනේ? on the road. ඒතර මිනිස්සු ගොඩක් නැහැ. ඒතර මිනිස්සු ගොඩක් නොසිටි කියනවා බස් ගොඩක් නම් නොතිබේ කියලා. දැන් මම හිතන්නේ මේ there is not there isn't there aren't කියන එකයි මේක කොහොමද කියන එක නෙගටිව් පැත්තෙන් හදන්නේ කොහොමද කියන එක ඔයගලන්ට පැහැදිලි වුණා කියලා මම හිතනවා. දැන් අපි බලමු මේකෙන් කොහොමද ප්‍රශ්න හදන්නේ කියලා. questions හදන්නේ කොහොමද කියලා බලමු. අපි ඉස්සෙල්ලා උදාහරණ ටිකක් බලමු. ඔබේ ගෙවත්තේ පොල් ගහක් තියෙනවද? ඔබේ ගෙවත්තේ පොල් ගහක් තියෙනවද? අපි අහනවනේ ගහේ ගෙදර පොල්වත් තියෙනවද? පොල් ගහක් තියෙනවද? අඹ ගහක් තියෙනවද? කොස් ගහක් තියෙනවද? ඒතර අපි අහන්නේ තියෙනවද? ඔබේ කාර්යාලයේ ඉදිරිපිට නාම පුවරුවක් තියෙනවද? අපි අහන ඉස්කෝලේ නේම් බෝඩ් එකක් තියෙනවද? ගේ ඉස්සරහ නේම් බෝඩ් එකක් තියෙනවද? හරි? නැත්නම් පාසලේ දරුවන් සඳහා ඔබේ පාසලේ ක්‍රීඩා රාශියක් තියෙනවා. හරිනේ? දරුවන්ට ක්‍රීඩා රාශියක් තියෙනවා. හරිනේ? ස්පෝර්ට්ස් ගොඩක් තියෙනවාද? පාරේ නාම පුවරුවක් තියෙනවද? නේම් බෝඩ් එකක් තියෙනවද පාරේ? මෙවර හොඳ අස්වැන්නක් තියෙනවද? පාසලේ සෑම සිසුවෙක් සඳහාම ප්‍රවාහන පාසිකම් තියෙනවද? කණ්ඩායමේ සමාජිකයන් තුළ අලුත් අදහස් ගොඩක් තියෙනවා. එතකොට මේ හැම එකක්ම non living things. අදහස් ගොඩක් තියෙනවා. ප්‍රවාහන පාසිකම් තියෙනවද? හොඳ අස්වැන්නක් තියෙනවද? නාම පුවරුවක් තියෙනවද? ඒතර අපි මේ අහන්නේ තියෙනවාද? තියෙනවාද කියන එක. ඒතර පණ නැති දෙයක් නම් අපි අහන්නේ තියෙනවාද? අපි බලමු පණ තියෙන දෙයක්. පන්තියේ ළමයි ඉන්නවද? පන්තියේ කවුරු හරි ළමයෙක් ඉන්නවද? ක්‍රිකට් කණ්ඩායමේ සමාජය කී දෙනෙක් ඉන්නවා? කණ්ඩායමේ සමාජය කී දෙනෙක් ඉන්නවා? ඔයගොල්ලන්ගේ පාසලේ දක්ෂ ගුරුවරු ගොඩක් ඉන්නවද? දක්ෂ බ්‍රයිට් ළමයි ගොඩක් ඉන්නවද? අන්න බටහිර සංගීත පිළිබඳ කිසිවක් දක්ෂ කිසියෙක් මේ කණ්ඩායමේ ඉන්නවද? අන්න වෙස්ටර්න් මියුසික් ගැන දන්න කවුරු හරි මෙතන ඉන්නවද? අද වේලාස්ටෙන් ගෙදර යන්න ඕන කවුරුවත් ඉන්නවද? අද කාටරි ඕනද වේලාස්ටෙන් යන්න? අපේ ඇමති මණ්ඩලයේ ඇමතිරු කී දෙනෙක් ඉන්නවද? ඔබේ පවුලේ සමාජය කී දෙනෙක් ඉන්නවද? මා සමග ඉංග්‍රීසියෙන් කතා කරන්න කැමති කෙනෙක් ඉන්නවද? දැන් මේ අපි අහන්නේ ඉන්නවද කියලා අහන්නේ පණ තියෙන දෙයක්. පුද්ගලයෙක් වෙන්න පුළුවන්, සතෙක් වෙන්න පුළුවන්, පණ තියෙන දෙයක් නෑ. living things දෙයක් නම් අපි අහන්නේ ඉන්නවද කියන එක. සිටිනවද කියන එක. ඉන්නවද සිටිනවද? පණ නැති දෙයක් නම් අපි අහන්නේ තිබෙනවද කියන එක. ඒතර ওই දෙකටම අපි පාවිච්චි කරන්නේ
මේ අපි දැන් කතා කරන there is there are කියන එකම තමයි. එහෙනම් මේ there is there are කියන එක ප්‍රශ්නයකට හරවගන්නේ. කොහොමද කියලා අපි බලමු. එහෙනම් අපි දැන් බලනවා කොහොමද මේ positive statements එක positive questions හදන්නේ කොහොමද කියලා මේ there is there are කියන එක පාවිච්චි කරලා. ඒක හරිම ලේසි. මොකද කරන්න තියෙන්නේ මේ is කියන එක නැත්තම් මේ are කියන එක මුලට ගේනවා. එහෙනම් is there are there කියන තමයි පටන් ගන්න. ඊට පස්සේ අපි noun එක හරි adjective හරි තියෙනවා. මේක අපි verbs පාවිච්චි කරන්නේ නැහැ, ක්‍රියාපද පාවිච්චි කරන්නේ නැහැ. අපි අහන්නෙම noun එකක් හරි adjective එකක් හරි. Is there a garage in this area? මේ හරි garage එකක් තියෙනවද? Is there garage? Is there supermarket? Is there petrol shed? Is there school? Is there parking area? මේ අපි එදිනෙදා කතා කරන දේවල්. මේ ව්‍යාකරණ රටාව අපි නිතර දවසක් තුළ අනන්ත වාරයක් කතා කරනවා. ඒ නිසා මේක හොඳට මතක තියාගන්න. හරිම ලේසි ප්‍රශ්න අහන්න. මොකද්ද? is there කියන එක හරි are there කියන එක හරි අපි මුලට දානවා. Are there many girls in your class? Are there many girls in your class? Is there any water in the jug? Is there any water in the jug? ජෝගි වතුර ටිකක් තියෙනවද? Is there any water in the jug? එහෙනම් දැන් ආයෙත් මේ පාඩම දිහා බලන්න. දැන් අපි මෙතන කතා කරන්නේ positive questions හදන්නේ කොහොමද කියලා. positive questions හදන්නේ කොහොමද කියලා. positive questions හදන්න මොකද කරන්න ඕනේ? is කියන එක හරි are කියන එක හරි there කියන එකට ඉස්සෙල්ලා ගේනවා. එහෙනම් is there are there කියන එක පටන් ගත්තම ඒක අපි අහන්නේ positive question එකක්. හරිනේ? තිබේද නැත්නම් සිටීද කියන එක තමයි අහන්නේ. අපි දැන් මේක කඩලා පොඩ්ඩක් බලමු. non livings වලට වෙනමයි, livings වලට වෙනමයි බලමු. මෙතනට වෙනමයි බලමු. මෙතන අපිට මේ වචන දෙක තේරෙනවා. එහෙනම් is there is are කියන එක මුලට දැම්මා. ඊට පස්සේ there කියන එක දැම්මා. ඊට පස්සේ noun adjective දැම්මා. Is there an accident on the road? පාරේ අනතුරක් තියනවද? හනේ? Is there an accident on the road? Are there many errors in your letter? Are there many errors? වැරදි ගොඩක් තියෙනවද in your letter? ඔයාගේ ලියුමේ වැරදි ගොඩක් තියෙනවද මට හදන්න? Is there film screen at the cinema? හන්නේ? ෆිල්ම් එකක් තියෙනවද? Are there many beautiful beaches in Colombo? කොළඹ ගොඩක් ලස්සන මුහුදු වෙරළවල් තියෙනවද? Is there big parking area in front of the school? ඉස්කෝලේ ඉස්සරහ හොඳ parking area එකක් තියෙනවද? Are there many vehicles on the road at night? හන්නේ? Are there many vehicles on the road at night? රාත්‍රී පාරේ වාහන ගොඩක් තියෙනවද? Are there 4 entrances around the auditorium? auditorium එක වටේ entrance 4ක් තියෙනවද? දැන් මේ අපි හැම එකක්ම අහන්නේ තියෙනවාද කියන එක. එතකොට ඒක දැන් අපි මෙතන වෙනම කඩලා ගත්තා non living things පෙන්වන්න තියෙනවාද කියන එක. හැබැයි අපි පුද්ගලයෙක් ගත්තොත් සතෙක් ගත්තොත් අපි තියෙනවාද කියන එක නෙවෙයි අහන්නේ. එතකොට ඒකේ අදහස ඉන්නවාද සිටිනවාද කියන එක. ඉන්නවාද සිටිනවාද කියන එක. Is there a cat in your house? And is there a cat in your house? ගෙදර පූසෙක් ඉන්නවද? Are there many people standing at the bus hold? බස් වල මිනිස්සු ගොඩක් ඉන්නවද? Is there a good leader to take the company forward? company ඉස්සරහට ගෙනියන්න හොඳ නායකයෙක් ඉන්නවද? Are there many animals in the zoo? Is there a dog in front of the main entrance? Are there many delegates to speak at the conference? Is there a bird? කුරුල්ලෙක් ඉන්නවද? Are there many delegates? Is there a dog? අපි මේ හැම එකේම කරේ මොකද්ද? helping verb එක ඉස්සරහට ගෙනාවා. ඊට පස්සේ the එක තිබ්බා. ඊට පස්සේ පුද්ගලයෙක් හරි සතෙක් හරි තිබ්බා. එහෙනම් ප්‍රශ්නයක් අහනකොට හැමතිස්සෙම තියෙනවාද, සිටිනවාද, ඉන්නවාද කියනකොට අපි is there නැත්නම් is there are there කියන එක පාවිච්චි කරනවා. දැන් අපි බලමු නෙගටිව් ක්වෙස්චන් එකක් හදන්නේ කොහොමද කියලා. අපි ප්‍රශ්නයක් තමයි හදන්න ඕනේ. හැබැයි ප්‍රශ්නේ නෙගටිව් ක්වෙස්චන් එකක්. නැද්ද කියලා අහන ප්‍රශ්නයක්. ඔබේ ගෙවත්තේ පොල් ගහක් නැද්ද? ඔයගොල්ලන්ගේ ගෙදර අඹ ගහක් නැද්ද? ඔයගොල්ලන්ගේ ගෙදර කොස් ගහක් නැද්ද? ඔයගොල්ලන්ගේ ගෙදර එළවලු නැද්ද? ඔබේ කාර්යාලය ඉදිරියට නාම්පුරුවක් නැද්ද? පාසල් දරුවන් සඳහා පාසල් ක්‍රීඩා ගොඩක් නැද්ද? නාම්පුරුවක් නැද්ද? පාසලේ සෑම සිසුවෙකුටම ප්‍රමාණ පාසුකම් නැද්ද? මේ පාර හොඳ අස්වැන්නක් නැද්ද? අලුත් අදහස් නැද්ද? අපි හැමදෙස්සම අහන දෙයක් තමයි මේක. කට්ටියත් එක්ක කතා කරනකොට ඔයාලට බඩගින්න නැද්ද? හන්නේ. එහෙමනම් හොඳ පාලකයෝ නැද්ද? හොඳ දේශපාලඥයෝ නැද්ද? එහෙනම් අපි නැද්ද කියනකොට දැන් අපි මෙතන කතා කරේ මේ මම මෙතන කියවි ඔයගලන්ට non living things. අපි එහෙනම් බලමු පණ තියෙන. මෙතන අපි ගත්තේ ගහක් නැද්ද? රාශියක් නැද්ද කියන එක. ඒතකොට මේක පණ තියෙන දෙයකට ගත්තොත් මේක පොඩ්ඩක් වෙනස් වෙනවා.
එතකොට නොසිටීද? හරි. එක්ක නොතිබීද කියන එක නැත්තම් මෙතනදී පණ තියෙන දෙයක් ගත්තොත් පුද්ගලික සතෙක් නම් එතකොට නැද්ද නැත්තම් නොසිටීද? හරිනේ? ওই දෙක තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට පන්තියේ කිසිම ළමයෙක් නැද්ද? කණ්ඩායමේ ක්‍රිකට් කණ්ඩායමේ සමාජිකයෝ 10 දෙනෙක් 12 දෙනෙක් නැද්ද? ඔයගොල්ලන්ගේ පාසලේ දක්ෂ ගුරුවරු නැද්ද? සංගීතය පිළිබඳ දන්න කිසිම කෙනෙක් මේ කණ්ඩායමේ නැද්ද? හරිනේ? අද කවුරු වේලා අද ගෙදර යන්න ඕන වේලා අද වේලාසින් ගෙදර යන්න ඕන කවුරු හරි නැද්ද? අපේ රටේ ඇමති මණ්ඩලයේ කාන්තා ඇමතිවරු නැද්ද? ඔබේ පවුලේ සහෝදරියෝ නැද්ද? මා සමග ඉංග්‍රීසියෙන් කතා කරන කවුරුත් නැද්ද? මා සමග ඉංග්‍රීසියෙන් කතා කරන කවුරුවත් නැද්ද? හන්නේ. කැමති නැද්ද කියලා නේ මං අහන්නේ. මා සමග ඉංග්‍රීසියෙන් කතා කරන කවුරුවත් නැද්ද? හන්නේ. එතකොට noun එකක් හරි adjective එකක් හරි. එහෙනම් අපිට noun එකක් adjective එකක් දාලා අපි කොහොමද ප්‍රශ්නයක් අහන්නේ negative පැත්තෙන්. negative question එකක් අහන්නේ කොහොමද කියන එක තමයි අපි මේ බලන්නේ. එහෙනම් මොකද්ද අපි කරන්නේ? isn't කියන එක නැත්තම් are not කියන එක මුලට ගියා. isn't there නැත්තම් aren't there. ඊට පස්සේ noun එක adjective හරි අපි තියෙනවා. isn't there any garage in this area? isn't there any garage in this area? මේ ඒරියා එකේ garage එකක් නැද්ද? Aren't there many girls in your hostel? Aren't there many girls in your in your class? Isn't there any water? Isn't there any water in the jug? ජෝග්ගේ වතුර පොඩ්ඩක් ගන්න නැද්ද? Isn't there any water in the jug? ජෝග්ගේ වතුර පොඩ්ඩක් ගන්න නැද්ද? එහෙනම් අපි මේ විදියට isn't there any garage in this area කිව්වොත් මේ හැරේ garage එකක් නැද්ද? Are not there many girls in your class කිව්වොත් ඔයාගේ ක්ලාස් එකේ ගෑනු ළමයි ගොඩක් නැද්ද? හන්නේ. Isn't there any water in the jug කිව්වොත් ජෝග්ගේ වතුර නැද්ද? එතකොට එහෙනම් අපිට පේනවා මෙතන පණ නැති දෙයක් ගත්තොත්. ඒත් is not නැත්නම් are not කියන එකක් පාවිච්චි කරනවා පුද්ගලයෙක් ගත්තා. දැන් මෙතන aren't there many girls? girls කියන්නේ පණ තියෙන කට්ටියක්. හන්නේ. aren't there many girls in your class? ක්ලාස් එකේ ගෑනු ළමයි ගොඩක් නැද්ද? හන්න. එහෙනම් අපි කරන්න ස්ට්‍රක්චර් එක තමයි is not are not කියන එක මුලට ගෙනල්ලා ඊට පස්සේ they are කියන එක තියෙනවා. දැන් අපි මේක පොඩ්ඩක් වෙනම බලමු. දැන් අපි බලනවා non living things වලට. non living things වල පණ නැති දේවල් වලට කොහොමද මේක පාවිච්චි කරන්නේ? එහෙනම් අර වගේම is not are not මුලට ගේනවා. ඊට පස්සේ they are කියන එක තියෙනවා. isn't there an accident? aren't there many errors? isn't there a film screening? aren't there many beautiful beaches? isn't there big parking area? aren't there many vehicles? aren't there four entrances around the auditorium? මේ හැම එකෙම අපි කතා කරන්නේ නැද්ද කියන එක. නැද්ද කියන එක. ඔන්න බලන්න isn't there an accident on the road? පාරේ අන්තරක් නැද්ද? aren't there many errors in your letter? ලියුමේ වැරදි ගොඩක් නැද්ද? isn't there a film screen at the cinemas nowadays? මේ දවස්වල ෆිල්ම් වල හොඳ චිත්‍රපටයක් පෙන්වන්නේ නැද්ද? චිත්‍රපටයක් නැද්ද? aren't there many beautiful beaches in Sri Lanka? ලංකාවේ මුහුදු වෙරළවල නැද්ද? isn't there a big parking area in front of the Colombo? අන්න parking area එකක් නැද්ද in front of the Colombo? කොළඹ ඉස්සරහා parking area එකක් නැද්ද? දැන් මේතන අපි පේනවා negative questions හදනකොට is not are not කියන එක මුලට ගේනවා. මේ වගේම තමයි living things ගත්තත් පණ තියෙන දේවල් ගත්තත් ප්‍රශ්නයක් අහනකොට isn't කියනකොට එතකොට අපි අහන්නේ නොසිටීද කියන එක. නොසිටීද කියන එක. පණ නැති දෙයක් නම් අපි ඇහුවේ නොතිබේද කියන එක. ඒතර මෙතන පණ තියෙන දෙයක් නිසා අපි අහන්නේ නොසිටීද නැත්නම් නැද්ද කියන එක. හන්නේ? isn't there a cat in our house? අපේ ගෙදර පූසෙක් නැද්ද? aren't there many people standing at the bus hall? බස් වල මිනිස්සු ගොඩක් හිටගෙන නැද්ද? isn't there a good leader? isn't there a good leader? අන්න හොඳ නායකයෙක් නැද්ද? aren't there many animals? අන්න aren't there many animals? animals ලා ගොඩක් නැද්ද? isn't there a dog in front of the main entrance? main entrance ඉස්සරහා නැද්ද? බල්ලෙක්. are not there many delegates to speak at the conference? aren't there many delegates? isn't there a birds in the garden? එහෙනම් අපි මෙතන හැදුවේ negative questions හැදුවා මොකද්ද? is not නැත්නම් are not කියන එක මුලට ගෙනල්ලා. අපිට පුළුවන් is not නැත්නම් are not කියන එක මුලට ගෙනල්ලා negative questions හදාන්න. එහෙනම් අපි මේ පාඩමෙන් මොනවද ඉගෙන ගත්තේ? there is there are කියලා දාලා වාක්‍ය හදන්නේ කොහොමද කියලා. positive වාක්‍ය, negative වාක්‍ය, positive questions, negative questions හදන්නේ කොහොමද කියලා. ඒතර there is there are කියන එක අපි පාවිච්චි කරන්නේ වර්තමාන කාලේ. වර්තමාන කාලේ noun එකක් adjective එකක් විස්තර කරන්න තමයි පාවිච්චි කරන්නේ. ඒක වර්තමාන කාලේ noun adjective පාවිච්චි කරනකොට
ප්‍රශ්නයක් අහන්න අපි is there are there කියන එක මුලට කියනවා. නැහැ කියලා කියනවා නම් අපි there isn't නැත්නම් there are not කියන එක පාවිච්චි කරනවා. negative question එකක් හදන්න ඕන නම් අපි isn't there නැත්නම් aren't there කියලා අහනවා. එහෙනම් මම හිතන්නේ මේ පාඩම ඔබ හොඳින් ධාරණය කරගත්තා. අපේ පාඩම අවසානයේ තියෙන පාඩම් ටිකත් කරොත් ඔබට මේක ඉතාම හොඳින් මතක තියාගන්න පුළුවන්. අපි එදිනෙදා කතා කරන වාක්‍ය ගත්තොත් ඒ වාක්‍යවල විශාල ප්‍රමාණයක් මේ රටාවේ වාක්‍ය කියන එක ඔයගලන්ට හොඳට තේරෙවි. ඒක නිසා මේ රටාව හොඳට අල්ලගත්තොත් ගොඩාක් අපේ අදහස් මේ පාඩමෙන්ම අනිත් අයට ප්‍රකාශ කරන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් නැවත හම්බ වෙනතුරු අදට සමගන්න. බොහොම ස්තුතියි. So high I'm hypnotized. What's up is down, what's left is right. Chasing stars and holding you. I can't see the end, but we'll see it through.